අද ඇමරිකාවෙන් ඇවිල්ලි ඉවරලා සීගිරි ගැන ස්කෑන් කරගෙන යනවා. අද අපේ ලංකාවේ මිනිස්සුන්ට ස්කෑන් කරන්නවත් දෙන්නේ. අවුරුදු 78ක් තිස්සේ සීගිරි ගලේ දොරටුව කඩා ගන්න බැරි කොන්දපණ නායකයෝ පහළ වෙච්ච රටක් නේ මේක. මේවැයි තියෙන ලොකු ප්‍රශ්න. තේරෙනවද? අද කුඩා රාවණ කොටුව මහා රාවණ කොටුව ගවේෂණය කරන්න බෑ. සාගර ගවේෂණ තහනම් වෙලා තියෙන. තේරෙනවද? එතකොට අපිට ඕන විදිහකට මේ අඩි දෙකක් කපා ගන්න බැරි පොළවේ. තේරෙනවද? රාවණ පරිශ්‍රණ ගැන කවර කතාවද? අයියෝ තරු විනාශ කරනවා, මේ ශාස්ත්‍රයත් එක්ක විනාශ කරන තරු මොකක්ද මේ කරන නාඩගම කියලා කිව්වොත් මොකද කරන්නේ? මොකද්ද ඉතින් විනාශ කරන මේ දේ කියලා තමයි මට දැනගන්න තියෙන මුලින්ම. ලෝකයේ රටවල් 210ක් 205ක් අතුරින් සිංහල බෞද්ධයෙක් වෙලා මගේ තථාගතයන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගන්න පුළුවන් පරාසයට හරි මේ මහ පොළොවේ ජනිත වීමේ සුපිරි වරම මා තුළ තියෙනවා. සම්පූර්ණ වීඩියෝ නැරඹීම සඳහා ඉරිදා රාත්‍රී 7ට නෙත් FM බැලුම්ගල YouTube නාලිකාව නරඹන්න.